Good morning guys. ඉතින් මේ අද මගේ 38 වෙනි දවස. ඉතින් මම ඊයේ උදේ මගේ Instagram feed එකේ දැක්ක මාරම ඉන්ස්පයර් ස්ටෝරි එකක්. ඒ කියන්නේ මුළු ලෝකයක්ම ට්‍රෙන්ඩින් වෙලා තියෙන වීඩියෝ එකක් තමයි මේ පෙන්ගුයින් කෙනෙක්ගේ වීඩියෝ එකක්. ඉතින් මුළු ලෝකෙම කතා වෙනවා. ඇත්තටම මං දන්නේ නෑ මේ පිළිබඳ කන්ටෙන්ට් කවුරු හරි කරලා තිබ්බද කියලා. ඉතින් මට ඒ ගැන ට්‍රේනින් යන ගමන් කතා කරන්න හිතුණා. ඒ ස්ටෝරි එක මාරම රිලේටඩ් මේ ගොඩක් කට්ටියගේ ලයිෆ් එකට. ඉතින් ඒ පෙන්ගුයින්ගේ ස්ටෝරි එක ඩොකියුමෙන්ට්‍රි කරලා තියෙන්නේ 2007 ජර්මන් ෆිලොසොෆර් කෙනෙක්. හරිද? ජර්මන් ෆිලොසොෆර් කෙනෙක් තමයි මේ ඩොකියුමෙන්ට්‍රි කරලා තියෙන්නේ. ඒ ඩොකියුමෙන්ට්‍රි එකේ නම Encounters at the End of the World කියලා තමයි ඩොකියුමෙන්ට්‍රි එකේ නම තියෙන්නේ. ඩොකියුමෙන්ට්‍රි එකේ නම තියෙන්නේ Encounters at the End of the World කියලා. ඉතින් එයා ඩොකියුමෙන්ට්‍රි කර කර ඉද්දි එයා දකින අපූර්ව සිදුවීමක්. ඒ අපූර්ව සිදුවීම තමයි පෙන්ගුයින් කෙනෙක්, පෙන්ගුයින්ලා සෙට් එකක්, පෙන්ගුයින්ලා පස් දෙනෙක්ද කොහෙද මෙහෙම යනවා. ඒකේ එක පෙන්ගුයින් කෙනෙක් විතරක්.